අපි උදේට කන්න ඇවිල්ලා ඉන්නේ මේ ආදරුණ මේ ඉන්නේ අපි දුමින්ද. මතකනේ මං 7 ඉඳන් ඉන්නේ. හලෝ. මේ ඉන්නේ මනෝජ් අයියා. එනවා නේ. ඔය වැටෙනවා ඉතින්. කට්ටිය ඇවිල්ලා ඉන්නේ කුමාර හෝටල් එකට. සිරි මේ අපේ ආය කොහෙද ඇල්පිටියේ ඉඳන් නුවරට ඇවිල්ලා නුවරට තව මේ කුරුණෑගලට ඇවිල්ලා ඉන්නේ. එළ කොල්ල එක්ක අපි කන්න යන්නේ දැන්. ඇයි කොහමද කෑම සුවඳ රාගේ? සුවඳ හොඳද? ඇයි නෑ මොකද්ද? කකා ඉඳලා ගෙදර කට්ටිය කෑම කොහොමද කියලා බලන්න ආවේ. ජාති ගොඩයි ඈ. 20. Oh. 5 1 6. ආ රසයි වගේ කෑම නේ. සුපිරි. මෙන්න ඉන්නවා ජෝඩුව. මොකද කෑම හොඳයිද?